දැන් අවුරුද්දක් ටික ටික ලඟ වෙවි යන හින්දා අපි දැම්ම ඉදම්ම අවුරුදු කෑම ටිකක් හදමු. මම කලින් අවුරුදු වල හදපු රෙසිපි ටිකත් ඔක්කොම අවුරුදු කෑම කියන ප්ලේලිස්ට් එකේ දාලා තියෙනවා. ඔයාලට එතනින් ඒ ටිකත් බලා ගන්න පුළුවන්. අවුරුදු කෑම මේසෙ ලස්සන වෙන්න අපි අද හදමු බූන්දි. මේ තියෙන්නේ අපිට බූන්දි හදා ගන්න ඕනේ දේවල් ටික. මුලින්ම අපි පාන් පිටි ටිකට ලුණුයි බේකින් පවුඩරුයි දාලා හොඳට කලවම් කරගමු. ඊළඟට මේකට වතුර ටික ටික දදා කලවම් කරගන්න ඕනේ. ඔයාලා එකපාරටම මේකට වතුර ගොඩක් දාගන්න එපා. එහෙම වුණොත් දියාරු ගතිය වැඩි වෙයි. හැන්දකින් පිටි ටිකක් අරන් වක් කළාම කැඩි කැඩි පහලට ඇදෙන ගානට වෙනකන් ටිකක් ඝනකම්ව මේ පිටි එක හදා ගන්න ඕනේ. ඒ වගේම තමයි මේ පිටි එකේ කැටි නැති වෙන්නත් ඕනේ. පිටි ටික හොඳට දිය වුණාම කලරින් ටිකයි වැනිලා ටිකයි දාගන්න. දැන් අපි මේ මිශ්‍රණය හොඳට කලවම් කරලා පැත්තකින් තියාගමු. ඊළඟට අපි sugar syrup එක හදා ගන්න ඕනේ. ඒකට සීනි වතුරයි එකට දාලා සීනි ටික දිය වෙනකන් මද ගින්දරේ කලවම් කරන්න. පැණි ටික හොඳට උණු වෙලා බුබුලු දාගෙන එනකොට මේකට දෙහි උෂ්‍ය ටික දාගන්න. පැණි ටික හොඳට උණු වෙලා ටිකක් නූල් ඇදෙන ගානට එනකොට ලිප ඔෆ් කරගන්න. දැන් අපි මේ බූන්දි මිශ්‍රණය මේ විදිහට පයිපින් බෑග් එකකට දාගමු. තෙල් ටික ලිපේ තියලා තෙල් ටික හොඳට රත් වෙනකොට ඔයාලා කැමති විදිහට ලොකු පොඩි ප්‍රමාණ වලින් මේ තෙල් එකට බූන්දි ටික වක් කරගන්න. දැන් මේ බූන්දි ටික ටිකක් වෙලා බැදගෙන තෙල් ටික හිදෙන්න බාගන්න. බූන්දි ටික ගොඩක් වෙලා ක්‍රිස්පි වෙනකම් බැදෙන්න ඕනේ නැහැ. ටිකක් බැදුනහම ඇති. ඊළඟට මේ බූන්දි ටික අපි කලින් හදාගත්ත sugar syrup එකට දාලා හොඳට කලවම් කරගන්න. මේ වෙලාවේදී sugar syrup එක ටිකක් රස්නෙට තියෙන්න ඕනේ. එතකොට තමයි බූන්දි වලට හොඳට පැණි ටික අල්ලගන්නේ. පැණි එකේ බූන්දි ටික හොඳට කලවම් වුණාට පස්සේ මේ බූන්දි ටික වෙනම වාජනයකට අයින් කරගන්න. අනිත් දවසේ අපේ අවුරුදු කෑම මේසෙ ලස්සන කරගන්න පුළුවන් තවත් රසම රස රෙසිපි එකක් එක්ක හම්බෙමු. ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් මගේ channel එක subscribe කරලා bell icon එකත් press කරන්න.